हाय कोहमद अलत वीडियो कराव लंका बहुदने कमती सुधुन थी अतर मेक मगे हेमदाम वगे आने प्रश्न अपे हम पेपात करना मुनाद करती वाला हूं दाना मम्म कवदाक मगे पौगर के जीवित मम्म मगे स्किन ब्लीचिंग प्रोडक्ट का कालेप करें करें इवागे तम ओगल कवदाक मैं ब्लीचिंग क्रीम रिकमेंड करे हेपे थी कोहमदेना अपे अपे हम लास्ट पेपात करे मेन मेकन कथा करें तम अद सुधान मेने बलमती मुखदमी मम्म कथाकर यागल हुदीम हदरुन ब्रांड दि ऑर्डिनरी कील की थिंक मे ऑर्डिनरी ब्रांड के अपे हम पेपत्कर पुलवा निष्पादन बहुमया तीन इतनी मे निष्पादन तम अदल मम्म कथाकर मुखद गुडाक बलापुर विधि इक्मा प्रतिफल लागन पुलवांग इतम हाई क्वालिटी एवगे मैं विश्वासकर पुलवांग अपे शरीर किसीम अहितकर तव्या नति निष्पादन अंट मम अद कथाकर हित इतनी दि ऑर्डिनरी ब्रांड कथा करो मगोल होंगे बहुत दिन मे ब्रांड हमारे मम्म मेघन कथा कल मगोल इतनी दि ऑर्डिनरी क्रिया ने अतर दिदास दहतुन वर्षे तमाय मे कंपनी के सलम पटांगे मे निष्पादन कैनडा वाल तमाय निष्पादने वेन्ने कैनडा हरहा तमाय लो पुरा गुडक रटवाल वाल मे दि ऑर्डिनरी की निष्पादन बेदा हेरेन्ने विशेष मे दि ऑर्डिनरी की निष्पादन गुडक प्रसिद्ध होने अनित स्किन केयर ब्रांड्स वर्ल्ड वाडा गुड़ाक सिंपल फॉर्म्यूलास ए वगे में गुड़ाक होंद तत्वेंगितु निष्पादन एक्कम इता इक्मान सहा होंद प्रतिपल लबादेन निसा इदि मे निसाम गुड़ाक वेलंद पलट फेक प्रोडक्ट्स तेविला तीन थी मेकैनात मां अनिवार्य में कथा कल युतु मुकद गुड़ाक दिने किताकन इन्ना मे ओरिजिनल फेक प्रोडक्ट्स कोहोमद अपि होयान्ने अत्तर मां एगेनात वीडियो एकक कल तीन कोहोमद मे ओरिजिनल प्रोडक्ट एक कोई वगेद फेक प्रोडक्ट्स कोई वगेद किला अपिट हंदुर गन्न पुलुवन्द बेरिद मेगेन विस्तर पुलवांग कॉस्मो ब्यूटी स्टूडियो चैनल के ऑर्डिनरी फेक ओरिजिनल के लगे हुए थी मैं वीडियो के बलागा इधे ऐनसा अनिवार्य हुंदी मदक तबागान दि ऑर्डिनरी निष्पादन ओयात पाविचकर कैमतिना अनिवार्य ओयाट हुंद विश्वासवंत स्थाने कि मे देवल मिलदी गण मिलगण बरल गण अन्नी मेक गण मेक ओरिजिनल के दें गुड़ाकलाट फेकूत ओरिजिनल प्राइसेस वर्ल्ट में विक्रोणा एहम आप होयान अमारो इध देवल विश्वासवंत स्थाने कि मे देवल मिलदी गण इक हर इन अभी बाल मुहेना अपे हम पेपत्कर मोनाद पाविचिकरा पुल निष्पादन के लिए अतर गुडाक निष्पादन तीन मे अतरे इता इक्मा प्रतिपल गाने पुलवा हाईली इफेक्टिव प्रोडक्ट्स टीका अदल मैम पेन्ना मगे स्किन केयर रूटीन एके इतनी पलवीट पेन्ना मिन्न मे निष्पादने मे अवील दि ऑर्डिनरी ब्रांड के ग्लाइकोलिक एसिड 7% टोनिंग सल्यूशन एक इतिंग मे निष्पादने एन्ने मिन्न मे वगे बॉटल लेकक एन्ने वगे मिन्न मे वगे नॉस्टल लेकाकेनो मेक मे अलूत मेकाक मंगोगलट पेन्नान्ने मोकद मगे पारने के दम मेच्चर अकितर तीने के लेबल एक डैमेज ला तीने एच्चरट पाविच्चि करे इतिंग अत्रम मे बॉटल लेकक गुड कालयक भाविता करन्न पुलुवन इतिंग अत्रम मम दि ऑर्डिनरी कियन ब्रांड एक मट हंदुन दूने ग्लो गर्ल्स कियन पेज एकेन देनट अवुरुदु गणनावकट कलिन इतिंग मट इस्सल्लम एगोल्लो एव्व प्रोडक्ट्स देकक तमयि मेन्न मे ग्लाइकोलिक एसिड टोन एकयि एवगे නයිසිනමයිඩ් එකයි. ඉතින් ඒ වෙනකොට මගේ ස්කින් එක ගොඩක් අන්ඉවන් ටෙක්ස්චර් එකක් තිබ්බා. ඒ වගේම මගේ ස්කින් එකේ ගොඩක් පොඩි පොඩි පිම්පල්ස්, වයිට් හෙඩ්ස් වගේ තිබ්බා. ඒ වයින් එක නතර වෙන්නේ නැහැ. ස්කින් එකේ අන්ඉවන් ටෝන්ස් තිබ්බත් එක එක දැන් එක එක පාටයි. ඔය වගේ ප්‍රශ්න මට ගොඩක් තිබ්බා. ඉතින් ඇත්තටම මේ අවුරුදු ගණනාවක් පුරාම දැන් මම ඕඩිනරි ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න අරගෙන අවුරුදු දැන් 4ක් 5ක් විතර වෙනවා. ඉතින් මේ අවුරුදු ගණනාවටම මට ගොඩක් මගේ ස්කින් එක ඉම්ප්‍රූව් කරගන්න උදව් වෙච්ච නිෂ්පාදනයක් मे द ग्लाइकोलिक एसिड टोनिंग सोल्यूशन एक थिंग अतर मंग पिक्सी ब्रांड कथा करो थिंग ए ब्रांड मम कंपेयर कर वीडियो मंगे मंग गुडा खेमती उने मे निष्पादने की ग्लाइकोलिक एसिड की अतर
අපේ ස්කින් එකේ පෝස් අන්ක්ලොග් කරන්න පුළුවන් ස්කින් එක ටෙක්ස්චරයිස් වෙලා තියෙනවා නම් කික් එක තැන්වල පොඩි පොඩි බම්ප්ස් ආවම ඒවා තියෙනවා නම් අපේ ස්කින් එක ඊවන් ටෙක්ස්චර් කරන්න පුළුවන් ඒ වගේම ඊවන් ටෝන් කරන්න පුළුවන් අපේ හැම හොඳට පැහැපත් කරගන්න පුළුවන් ඉතින් හැම පැහැපත් කරගන්න එක ගැන කතා කරනකොට මුහුණ විතරක්ම නෙමෙයි මේ ටෝනින් සොලියුෂන් එක ඕගලන්ට භාවිත කරන්න පුළුවන් බෙල්ල කළු වෙලා තියෙනවා නම් ඒ වගේ කට්ටියට එමත් නැත්නම් කිහිලි ප්‍රදේශයේ කළු වෙලා තියෙනවා නම් ඒ වගේ කට්ටියට උනත් මේ ටෝනින් සොලියුෂන් එක භාවිත කරන්න පුළුවන් මොකද පෞද්ගලිකව මේක මම භාවිත කරලා තියෙනවා හැබැයි පොඩි උපදේශක් විදියට කියන්න ඕන දෙයක් මේක එක දිගට සතියක් දෙකක් විතර භාවිත කරන්න බලන් දිනපතා හැබැයි ඊට පස්සේ භාවිත කරද්දී ඕගොල්ලොන්ට තේරෙයි අනේ මේක එහෙම භාවිතා කරන්න ඕනේ නැහැ නේ දැන් මගේ ස්කින් එක හොඳටම හොඳ වෙලා තියෙනවනේ කියලා. එතකොට චුට්ට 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 ඔයාට අඩු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවසක් අර දවසක් නැත්නම් දවස් දෙකකට පාරක් විතර වගේ මේක ඇප්ලයි කරන්න ගන්න පුළුවන්. ඒ හරහා ඔයාට මං කලින් කිව්වා වගේ මූහුණේ තියෙන ගැටලුකාරී තත්වයන් බෙල්ලේ තියෙන අවපැහැවීම් සහ කිහිලි වල තියෙන අවපැහැවීම් ඉතාමත්ම පහසුවෙන් ඉවත් කර ගන්නට පුළුවන්. ඒ වගේම ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක් නෙමෙන්නේ මේ ඇන්ටිපර්ස්පිරන්ට් වගේ ඩියෝඩරන් ගෑවම අපේ කිහිලි වල තියෙන පෝස් ක්ලොග් වෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවානේ. ඉතින් ඇත්තටම මේ වගේ ග්ලයිකොලික් ඇසිඩ් ටෝන් එකක් අඩුම තරමේ සතියට දවසක් හරි ඔයගොල්ලෝ ආලේප කරොත් එහෙම මේ වගේ ක්ලොග් පෝස් උත් ඔයාට අන්ක්ලොග් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ගොඩක් ආසම කරන නිෂ්පාදනයක් තමයි මේ ග්ලයිකොලික් ඇසිඩ් ටෝන් සොලියුෂන් එක ది ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ එන ඊළඟට මං ගොඩාක් ආස කරන තවත් ප්‍රොඩක්ට් එකක් තමයි ඒ වගේම මම විවිධ වීඩියෝස් වලින් කතා කරලා තියෙන තවත් ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ. මේ ඇවිල්ලා ది ඕඩිනරි එකේ එන AHA 30% BHA 2% තියෙන පීලින් සොලියුෂන් එක. ඉතින් මේ පීලින් සොලියුෂන් එක එන්නේ මෙන්න මේ වගේ බොට්ල් එකක. මේක මේ වගේ රතු පාට ලික්විඩ් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක ටෙක්ස්චර් එක ගැන කතා කරොත් සමහර දවස් වලට මේක ටිකක් thick solution එකක් විදිහට එන්න පුළුවන්. සමහර දවස් වලට ඊට වඩා චූට්ටක් thin version එකකින් එන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට the ordinary website එකට ගියොත් එහෙම ඒක explain කරලා දීලා තියෙනවා ඇයි ඒකට හේතුව කියලා. ඉතින් මේ නිෂ්පාදනය තමයි ඒ peeling solution එක. ඉතින් මේ peeling solution එක කොහොමද අපිට ආලේප කරන්න තියෙන්නේ? මේක අපිට පුළුවන් ඇසවට ප්‍රදේශයේ නැතුව අපිට පුළුවන් අපේ මූණේ ඉතුරු ස්ථානවල ආලේප කළ බෙල්ලේ කිහිලි වල මේ අර toning solution එක වගේම තමයි මේකත් ගොඩාක් හොඳයි. ඔයගොල්ලෝගේ අනිත් හයිපර් පිග්මන්ටේෂන් දේවල් වලට ට්‍රීට් කරන්න. ඉතින් මේ නිෂ්පාදනය ඔන්න ඔයාට ඒ ආකාරයෙන් ඇප්ලයි කරලා මිනිත්තු 7ක් 10ක් අතර ප්‍රමාණයක් අපේ ස්කින් එකේ තියෙනට ඇරලා හොදලා දාන්න පුළුවන්. ඉතින් මේක දිනපතා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක සතියට දවසක් වගේ තමයි කරන්න මම නම් රෙකමෙන්ඩ් කරන්නේ. ඉතින් මේ හරහා ඇත්තටම ඔයාගේ ස්කින් එක කිමිකල් එක්ස්ෆෝලියේෂන් එකක් අපිට කරගන්නට පුළුවන් වෙනවා. visible results ita ikmanin ganna puluwan ita ikmanin oyage hama pahapat karaganna puluwan oyage hame pose ema clog vela thiyenawa ewa iwat karaganna puluwan ape merunu style iwat karaganna puluwan ara uneven texture ekak thiyenawa nan e dewal iwat karaganna puluwan ithamathma honda product ekak thamai me visheshayenma oyata acne scars wage dewal thiyenawa nan ara pigmented acne scars wage dewal thiyenawa nan e dewal pawa apita suwapath karagenime hakiyawak thiyenawa me peeling solution ekak bawitha karana eken ithin me peeling solution ekak onama kenekta pawichchi karanna puluwan ऑल स्किन टाइप प्रोडक्ट का तमाय ए विशेषम मे प्रोडक्ट का भाविता करना वहाँ रात्रि काले दी भाविता करना अमतक करना एपा इतिंग मे के अंतर्गत क्या क्यों होती है मेहे AHA 30% वगे में BHA 2% अंतर्गत वेनो मे के तीन एसिड्स वर्ग तमाय विशेषम तीन एसिड्स वर्ग वाले एकत्व आक्तमाय तीन ने इतिंग मे अंतर्गत क्या कथा करो तीन है मेहे विविध एसिड वर्ग तमाय कतो कल तीन AHA एसिड वर्ग सह BHA एसिड वर्ग तमाय कतो कल तीन ने इतिंग तो कुछ बेलो ग्लाइकोलिक वगे में सिट्रिक एसिड ඒ වගේම ආටරික් ඇසිඩ් වගේ දේවල් තමයි මෙහි අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් මේ හරහා අපේ හැමට ඉත ඉක්මන් හොඳ පැහැයක් එකතු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකත් හැමට කිසිම ඩැමේජ් එකක් කරන්නේ නැතුව. ඊළඟට මේ මෑත කාලේ ඉඳන් මම භාවිත කරන්න පටන් ගත්ත තවත් ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ. මේ ඇවිල්ලා ది ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ එන ඇස්කෝබික් ඇසිඩ් 8% and ඇල්ෆා ආබියුටින් 2% තියෙන එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇස්කෝබික් ඇසිඩ් කියන්නේ විටමින් C. ඉතින් ඇල්ෆා ආබියුටින් ගැනත් ඔයගොල්ලන්ට මම අති තරම් කතා කරලා තියෙනවා. ඉතින් මේ ඇසිඩ් දෙකේම කොම්බිනේෂන් එකක් තමයි මේ වෙලා තියෙන්නේ. ඉතින් මේකේ බොටල් එකේ එන්නේ මෙන්න මේ වගේ ටිකක් අඳුරු පැහැ බොටල් එකක්. ඔබ්වියස්ලි විටමින් C තියෙනවා කියලා කියන්නේ අඳුරු පැහැ බෝතල් එක තමයි එන්නේ. ඉතින් මේ නිෂ්පාදනයේ ටිකක් මේකත් ඕල් ස්කින් ටයිප් වලට භාවිත කරන්නට පුළුවන්. ඉතාමත්ම ටෙක්ස්චර් එක ගත්තොතින් එහෙම ටිකක් වෙනස් විදිහේ ටෙක්ස්චර් එකක්. දැන් සාමාන්‍යයෙන් අපි ඇල්ෆා බියුටින් එක වෙනමයි විටමින් C එක වෙනමයි ගත්තොතින් එහෙම ටිකක් කොහොමද කියන්නේ අර නිකම් වෝටර් ගතියක් නෙතින් මේක චුට්ටක් ඔයිල් එකක් වගේ තමයි තියෙන්නේ. මේ ඔයගලන්ට පේනවා ඇති
මේක ටිකක් ඔයිල් එකක් වගේ තමයි තියෙන්නේ හැබැයි මේක හරි ඉතා ඉක්මනින් අපේ ස්කින් එකට අබ්සෝබ් කරනවා ඉතින් මම ගොඩාක් ආස කරන ප්‍රොඩක්ට් එකක් තමයි මේකත් ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇල්ෆා බියුටින් කියලා කියන්නේ අපේ හැම පැහැපත් කරගන්නට අපිට පුළුවන් ඉතාමත්ම හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් ඉතින් මේ දෙක එකතු වෙලා තියෙන නිසාම අපේ හැම ඉතා හොඳින් පැහැපත් කරන්නට වගේම අපේ හැම කොලජන් නිෂ්පාදනය වැඩි කරන්න පුළුවන් මොකද ඔයගොල්ලෝ දන්නවා විටමින් C කියලා කියන්නේ අපේ කොලජන් නිෂ්පාදනය වැඩි කරන්නට පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක් ඉතින් මේ හරහා මේක ඇන්ටි ඒජින් ප්‍රොඩක්ට් එකක් විදිහටත් අපිට භාවිත කරන්නට පුළුවන් මේ කොහොම වුණත් the ordinary website එකේ සඳහන් වෙන්නේ මේ ප්‍රොඩක්ට් එක all skin type කියන්නේ ඕනම හැමකට භාවිත කළ හැකි නිෂ්පාදනයක් විදිහට ඉතින් මට තියෙන oily skin එකක් විදිහට මේක ඇත්තටම දවස් කීපයක් මමත් භාවිත කරා ඉතින් මට වුණත් ඒක ගොඩාක් එහෙම ලොකුවට oiliness එකක් දැනුන්නේ නැහැ හැබැයි pimples acne වගේ නිතරම එන කෙනෙක්ට නම් මම මේක recommend කරන්නේ නැහැ මොකද මේ හරහා ඒක provoke වෙන්න පුළුවන් නිසා සාමාන්‍යයෙන් general basic combination to oily skin එකක් තියෙන කෙනෙක්ට වුණත් මේක භාවිත කරන්න පුළුවන් හැබැයි dry skin එකක් තියෙනවා නම් කිසිම බයක් එකක් නැතුව normal skin එකක් තියෙනවා නම් ඒත් කිසිම බයක් එකක් නැතුව මේ නිෂ්පාදනය භාවිත කරන්න පුළුවන් ඉතින් සතියක් විතර එක දිගට ඕගොල්ලෝ මේක භාවිත කරොත් එහෙම ඉතින් ඉක්මන් ප්‍රතිඵල ඔන්න ඔයාලට ලබා ගන්නට පුළුවන් වේවි ඉතින් මේ නිෂ්පාදනය ඔයාට උදේ කාලයේදී වගේම රාත්‍රී කාලයේදීත් භාවිත කරන්නට පුළුවන් විශේෂයෙන්ම මේකේ ඇස්කෝබික් ඇසිඩ් තියෙන නිසා අනිවාර්යයෙන්ම මේ සීරම් එක භාවිත කරලා හැමතෙම හොඳින් ඇබ්සෝබ් වුණාට පස්සේ SPF 30කට වඩා වැඩි අගයක් තියෙන සන්බ්ලොක් එකක් භාවිත කරන්නත් අමතක කරන්න එපා මොකද එහෙම නැති වුණොත් ඉතින් එම මේ නිෂ්පාදනයේ සම්පූර්ණ ප්‍රතිඵල ඔයාට ගන්නට බැරි වෙනවා මොකද ඔයගොල්ලෝ දන්නවා විටමින් C අවුවට ගිය හැටිම ඉක්මනින් විනාශ වෙනවා ඒ නිසාම තමයි මේ අඳුරු පැහැ බෝතල් වල විටමින් C එකතු කරලා අපිට එවන්නේ මොකද එළිය වැටිච්ච හැටි මේකේ ක්වොලිටි එක අඩු වෙන්න පුළුවන් නිසා. ඒ නිසා ඔයගොල්ලෝ මේ සීරම් එක උදේට ගාලා අවුවට යනවා නම් අනිවාර්යයෙන්ම ඔන්න SPF ආරක්ෂාවක් තියෙන ඩේ ක්‍රීම් එකක් භාවිත කරන්න අමතක කරන්න එපා. ඊළඟට අපි කතා කරමු ගොඩක් දෙනෙක් අහලා තියෙන තවත් ඇසිඩ් වර්ගයක් තමයි මෙන්න මේ ලැක්ටික් ඇසිඩ් කියලා කියන්නේ. ඉතින් ගොඩක් කිරි වල වගේ එකතු වෙලා තියෙන මෙන්න මේ ලැක්ටික් ඇසිඩ්. ඉතින් ඒ නිසා තමයි අපි කියන්නේ කිරි මූණ ආලේප කරාම අපේ මූණ පැහැපත් කර ගන්නට පුළුවන් කියලා. ඒ වගේම ඕගොල්ලෝ දන්නවා ලැක්ටික් ඇසිඩ් හරහා අපේ හැමතෙම හොඳ තෙතමනයක් පෝෂණයක් එකතු කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒ නිසාම තමයි ඊළඟට මම කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ මෙන්න මේ the ordinary කියන්නේ ලැක්ටික් ඇසිඩ් මේක ඇවිල 5% plus AHA කියන්නේ hyaluronic acid මෙහි අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් මේ නිෂ්පාදනයේ විශේෂයෙන්ම ඔන්නවට dry skin එකක් නම් තියෙන්නේ dry skin කට්ටියට විශේෂයි. ඉතින් ඩ්‍රයි ස්කින් කට්ටියගේ ගැටලුකාරී තත්වෙන් කිහිපයක්ම තියෙනවා තමන්ගේ මූණේ. ඉතින් පළවෙනිම දේ ඇවිල්ලා ඩ්‍රයි ගතිය වැඩි වෙනකොට ඔයගොල්ලෝ දන්නවා රින්කල්ස්, ෆයින් ලයින්ස් වගේ දේවල් ඉතා ඉක්මනින් එන්නට පුළුවන්. ඒ වගේම වයස පැහැ පාට ටිකක් වැඩිපුර එනවා කියලා අපිට දැනෙනවා. ඊට අමතරව මේ ඕනතර ස්කින් එක ඩීහයිඩ්‍රේට් වෙලා ඩ්‍රයි වෙනකොට අපේ ස්කින් එක ටිකක් ඩල් ගතියක් වෙලා ටිකක් අවපැහැ වෙන්නට පුළුවන්. ගොඩක් වෙලාවල් වලට මේ ඩ්‍රයි ස්කින් එකක් තියෙන කට්ටිය තමන් නිකන් අර කළු වෙලා නිකන් අවපැහැ වෙලා වගේ දැනෙන්නේ මේ ස්කින් එක ඩ්‍රයි නිසා. ඉතින් මේ නිසා අපි අනිවාර්යයෙන්ම ඩ්‍රයි ස්කින් කට්ටියට ස්කින් බ්‍රයිට්නින් ප්‍රොඩක්ට් එකක් තෝරගන්නේදී අනිවාර්යයෙන්ම බලන්න ඕනේ අපේ හැමත තෙතමනයක් එකතු කළ හැකි නිෂ්පාදනයක් තමයි අපි බලන්නට ඕනේ. ඉතින් මේ නිසා තමයි මෙන්න මේ ලැක්ටික් ඇසිඩ් සීරම් එක වඩාත්ම වැදගත් වන්නේ. පළවෙනි දේ ඇවිල්ලා ඔයගොල්ලෝ දන්නවා ලැක්ටික් ඇසිඩ් හරහා අපේ හැමත හොඳ තෙතමනයක් එකතු කරන්නට පුළුවන්. ඒ වගේම මේ සීරම් එකේ හයලුරොනික් ඇසිඩ් උත් අන්තර්ගත කරලා තියෙන නිසා අපේ හැමත හොඳ තරුණ පෙනුමක් දීලා අර ප්ලම්ප් ස්කින් එකක් අපිට ගන්නට පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ලැක්ටික් ඇසිඩ් හරහා අපේ හැම හොඳට පැහැපත් කර ගන්නට පුළුවන් වෙනවා. ඉතින් ඒ නිසාම ඔන්න මේ නිෂ්පාදනය වාටර් ස්කින් ලයිට්නින් ප්‍රොඩක්ට් එකක් වගේම ඇන්ටි ඒජින් නිෂ්පාදනයක් විදිහටත් භාවිත කරන්නට පුළුවන් වෙනවා. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ නිෂ්පාදනය ගැන. මේ ඇවිල්ලා the ordinary brand එකේ එන vitamin C suspension 23% තියෙන hyaluronic acid උත් අන්තර්ගත කරලා තියෙන ක්‍රීම් එක. ඉතින් මේ නිෂ්පාදනය මේකල හඳුන්වලා දීලා තියෙනම water free silicon free stable suspension එකක් විදියට. මොකද ගොඩක් වෙලාවට මාකට් එකේ තියෙන suspension creams අපි බැලුවොත් silicone අන්තර්ගත කරලා තියෙනවා. ඊට අමතරව මේ නිෂ්පාදනය ඇත්තටම අතට ගත්තම අපිට දැනෙන එක silicone product එකක් වගේ තමයි. හැබැයි මේක කිසිම silicone එකක්වත් water වත් එකතු කරලා නැති නිෂ්පාදනයක්. ඒ වගේම vitamin C 23% ප්‍රමාණයක් මෙහි අන්තර්ගත වෙනවා. ඉතින් මේ හරහා අපේ හැමටි ඉතාමත්ම හොඳ දීප්තියක් එකතු කරන්නට පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනය මම ඇත්තටම කලින් පාවිච්චි කළ තියෙන නිෂ්පාදනයක්. මේක ගෑවම ගොඩක් වෙලාවට
හොඳ තෙතමනයක් අපේ හැමතෙකට එකතු කරන්න පුළුවන් වගේම ගාන පළවෙනි දවස් කිහිපේ අපිට තේරෙනවා නිකන් අර කටු කටු අයිනෝ වගේ ලාවට දැනෙනවා. හැබැයි මේ ක්‍රීම් එක හරහා එක දිගට සතියක් විතර භාවිත කරනකොට ඔයාලට දැනෙනවා ඉතාමත්ම ලොකු වෙනසක්. මොකද හැමතෙම හයිඩ්‍රේෂන් එකක් එකතු කරනවත් එක්කම හැමේ තරුණ පෙනුම රකින්න වගේම අපේ හැම ඉතාමත්ම ලස්සනට පැහැවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් විටමින් සී කියලා කියන්නේ මම ඇත්තටම ගොඩාක් ආස කරන ඒ වගේම මගේ හැමත මගේ ශරීරයට වැඩි වශයෙන් එකතු කරගන්න අන්තර්ගත මොකද විටමින් සී ඉතාමත්ම හොඳ හැම පැහැපත් කරන්නට පුළුවන් ඒ වගේම කොලජන් නිෂ්පාදනය වැඩි කරන්න පුළුවන් අන්තර්ගතයක් එහෙමත් නැත්නම් අමුද්‍රව්‍යයක් වෙන නිසාම ඉතින් මේ නිෂ්පාදනය එන්නේ මෙන්න මේ වගේ ටියුබ් එකක තමයි මේක එන්නේ මේකේ සාමාන්‍ය මිලිලීටර් 30ක් අන්තර්ගත වෙනවා ඉතින් මේ නිෂ්පාදනය මම කලින් කිව්වනේ හයලුරොනික් ඇසිඩ්ත් අන්තර්ගත වෙලා තියෙනවා කියලා ඉතින් මේ හරහා ඇත්තටම ඔයාගේ හැමතෙම හොඳ ප්ලම්ප් ගතියක් ඒ වගේම හොඳ අර හැමේ හොඳ තෙතමනේ තියෙන හොඳ තරුණ පෙනුමකුත් ඔයාලට ලබා ගන්නට පුළුවන් වෙනවා ඉතින් මම ගොඩාක් ආසකන නිෂ්පාදනය මේක ඔයගොල්ලන්ට උදේ රෑ දෙකේටම භාවිත කරන්න පුළුවන් ඒ වගේම මේක ඕල් ස්කින් ටයිප් ප්‍රොඩක්ට් එකක් ඉතින් ඒ නිසා ඕනම කෙනෙක්ට භාවිත කිරීම හැකියාවක් තියෙනවා ඊළඟට මම කතා කරන්නේ මේ කලෙක්ෂන් එකේ තියෙන අන්තිම ප්‍රොඩක්ට් එක හැබැයි ගොඩක් හොඳට ප්‍රතිඵල ඉතා ඉක්මනින් ලබා ගන්නට පුළුවන් ප්‍රොඩක්ට් එකක් ඒවිලා මෙන්න මේ දි ඕඩිනරි එකේ එන ඇසිලයික් ඇසිඩ් 10% තියෙන සස්පෙන්ෂන් එක. ඉතින් මේ නිෂ්පාදනය තිතාමත්ම හොඳයි. මේකත් එන්නේ මෙන්න මේ වගේ ටියුබ් එකක තමයි එන්නේ මිලිලීටර් 30ක් අන්තර්ගත වෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එකත් ඕගොල්ලන්ට ඕනම ස්කින් එකකට එකතු කරන්නට පුළුවන්. ඒ වගේම ඔන්න ඔයාට උදේ රෑ ඕනම වෙලාවක මේක ආලේප කරන්න පුළුවන්. ඉතින් නැවතත් මේක සස්පෙන්ෂන් එකක් හැබැයි සිලිකෝන් වෝටර් ෆ්‍රී සස්පෙන්ෂන් එකක් තමයි. මේ ඉතාමත්ම හොඳ තෙතමනයක් එකතු කළා ඔයාගේ හැම ඉතාමත්ම අර ඊවන් ස්කින් ටෝන් එකක් ඇවිල්ලා ඊවන් ටෙක්ස්චර් එකක් ලබා ගන්නට පුළුවන් නිෂ්පාදනයක් තමයි මේ. ඉතින් ඔන්න ඔයත් මං වගේ බ්ලීචින් ක්‍රීම් ගාලා සුදු වෙන කැමති නැති කෙනෙක් නම් මේ වගේ හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් ඔයා හොය හොය හිටියනම් ඔන්න ඔයාට දැන් දල අවබෝධයක් තියෙනවා ది ඕඩිනරි රේන්ජ් එකේ මොන වගේ ප්‍රොඩක්ට්ස් භාවිත කරවතින්ද ඔයාට ඔයාගේ ස්කින් එක බ්‍රයිටන් අප් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් හොඳට මතක තියාගන්න මේ එක නිෂ්පාදනයකින් විතරක්ම ඔයාගේ ස්කින් එක බ්‍රයිටන් අප් කරගන්න බෑ. අනිවාර්යයෙන්ම ස්කින් කෙයා රූටීන් එකක් තිබිය යුතුයි. ඔයා හරි ක්ලෙන්සර් එකක් හෝ ෆේස් වොෂ් එකක් භාවිත කරන්න ඕනේ. ඒ වගේම හොඳ මේ වගේ සීරම් එකක් භාවිත කරන්න ඊට පස්සේ අනිවාර්යෙන්ම දවල් කාලයේදී හොඳට SPF තියෙන ඩේ ක්‍රීම් එකක් භාවිත කළ යුතුමයි. මොකද මොන දේ භාවිත කරත් ඔයා දහවල් කාලයේදී ඔයා අවුවට යනවා නම් ඔයාගේ හැම කිසිම අර ආරක්ෂාවක් නැතුව අපි මොන දේ රාත්‍රී කාලයේදී කරත් වැඩක් නැති වෙනවා. ඔයාගේ හැම අවුවට ගිහට පිලිස්සෙන නිසා. ඒක නිසා අනිවාර්යෙන් මතක තියාගන්න මේ මොන දේ ආලේප කරත් දහවල් කාලයේදී අවම වශයෙන් SPF 30ක්වත් තියෙන ඩේ ක්‍රීම් එකක් භාවිත කරන්න මතකයේ තබා ගන්න. ඉතින් ඔයගොල්ලෝ දැන් බලලා ඇති මේ නිෂ්පාදනය කොහොමද මිලදී ගන්න කියලා. ඉතින් ඇත්තටම මට ඕඩිනරි කියන බ්‍රෑන්ඩ් එක හඳුන්වලා දුන්නෙත් ග්ලෝ ගර්ල්ස් කියන පේජ් එකෙන්. ඉතින් දැන් අවුරුදු ගණනාවක් තිස්සේ හයි ක්වොලිටි ది ඕඩිනරි එකේ ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් ලංකාවට ගෙනලා බෙදාහරණ ආයතනයක් තමයි ද ග්ලෝ ගර්ල්ස් කියලා කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔනවාටත් පුළුවන් මෙන්න මේ දුරකථන අංකයට කතා කරොත් එහෙම මේ ඕනම නිෂ්පාදනයක් ඔයගොල්ලගේ ගෙදරටම ගෙන්වා ගන්නට. ඉතින් ෆේක් නිෂ්පාදන වලට රැවටෙන්න එපා. ගොඩාක් වෙලාවල් වලට ෆේක් නිෂ්පාදන ඔයගොල්ලෝ ලොකු ගණන් දීලා මිලදී ගත්තට පස්සේ නිකාං අපරාධය අතහැරලා දානවා. ඊට පස්සේ ආයෙනම් ඕඩිනරි ගන්නෙම නැහැ කියලා එහෙම හිතන්න එපා. මොකද පිටරට සෙලබ්‍රිටීස්ලා පවා භාවිත කරන බ්‍රෑන්ඩ් එකක් තමයි ది ඕඩිනරි කියන්නේ. අනිත් එක ඉතා ඉක්මන් ඉතාමත්ම හොඳ ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන්. පෞද්ගලිකව මම අවුරුදු ගණනාවක් තිස්සේ මගේ ස්කින් කෙයාර් රූටින් එකේ තියාගෙන ඉන්න බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ ది ඕඩිනරි කියලා කියන්නේ. මම ඒහි තියෙන සීරම්ස් බොහෝමයක් භාවිත කරලා තියෙනවා. සස්පෙන්ෂන්ස්, ඒ වගේම මෙටෝනින් සොලියුෂන්ස්, පීලින් සොලියුෂන්ස් මේ වගේ ගොඩාක් ප්‍රොඩක්ට්ස් මම අත්දැක බලලා තියෙනවා. ඉතාමත්ම හොඳ ප්‍රතිඵල මේ ඔක්කොම වගේ මට දීලා තියෙනවා. ඒ නිසා තමයි බය නැතුව ඔයගොල්ලන්ටත් කියන්නේ මේ නිෂ්පාදනයන් බලන්න කියලා. ඉතින් අර අපි නොදන්න කිසිම දෙයක් නොදන්න කිසිම තත්වයක් නැතුව ගෙවල් වල හදන බ්ලීචින් ක්‍රීම් එකක් ගන්නවට වඩා හරි තත්ත්ව සහතිකයන් තියෙන පිටරටක නිෂ්පාදනය වෙන ඉතාමත්ම උසස් තත්වයේ තියෙන නිෂ්පාදනයන් මෙලදී අරගෙන මූණේ ගාන එක ගොඩක් හොඳයි. මොකද මේ වල සයිඩ් ඉෆෙක්ට්ස් නැහැ. මේවා කාලයක් ගියාම ඔයාගේ හැම ගෙඩි දාන්න, හැම තුනී වෙන්න මේ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා බය නැතුව ඔයාගේ හැම පැහැපත් කරගන්න ඉතා ඉක්මන් ප්‍රතිඵල ගන්නට පුළුවන් නිෂ්පාදනයන් ටිකක් තමයි මේ. ඉතින් ది ඕඩිනරි කිව්වම ඇත්තටම එහි ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා. ෆවුන්ඩේෂන්ස් පවා තියෙනවා ది ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ එන. හැබැයි දැන් අද මම මෙතනදී කතා කරේ ඔයාගේ හැම ඉතා ඉක්මනින් පැහැපත් කරගන්නට පුළුවන් නිෂ්පාදනයන් ඉතාමත්ම පොඩි ප්‍රමාණයක් විතරයි. මීට වඩා තව ගොඩාක් තියෙනවා. හැබැයි අර ඉෆෙක්ටිව්නස් එක අතින් ඉතාමත්ම වැඩි නිෂ්පාදනයන් ටිකක් තමයි මේ ඕගොල්ලන්ට මම මේ හඳුන්වලා දුන්නේ. ඉතින් ඕගොල්ලගේ ස්කින් කෙයාර් රූටීන් එකටත් මේ දේවල් එකතු කරලා ඔයාගේ හැම ලස්සනට නිරෝගීව පැහැපත් කරගන්නට ඔන්න ඔයාට පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔන්න ඔයාටත් තියෙනවා නම්
අද්දකීම් ඔරිජිනල් ඔතෙන්ටික් මම මේ කියපු ජාතියේ නිෂ්පාදනයෙන් භාවිතා කරලා හොඳ අද්දකීම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෑ කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ අද්දකීම් බෙදා හදා ගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. Bye.